නිවසක් ඉදි කරනවා කියන්නේ ඉතාමත්ම කල්පනාකාරීව කළ යුතු දෙයක්. ඔයාලා දන්නවා කාමර 4ක නිවාසයක් නිර්මාණය කරන්න අවම වශයෙන් ලක්ෂ 50ක මුදලක් යනවා. මිලියන 5ක මුදලක් අවම වශයෙන් ඔයාලට වියදම් කරන්න වෙනවා. ඒක ඉතාමත්ම කල්පනාකාරීව තමයි මේ දේ කරගන්න ඕන. ඔයාලා ඉඩමත් තෝරගන්නකොට ඉතාමත් පරිස්සමෙන් සුසු ඉඩමත් තෝරගන්න ඕන. ඒකම ඔයාලා සැලසුම් ශිල්පියා, නිර්මාණ ශිල්පියා තෝරගන්නකොට තවත් කල්පනාකාරී වෙන්න ඕන. ගොඩාක් වෙලාට වෙන්නේ කවුරු හරි දන්න යාළුවෙක්ගේ මාර්ගයෙන් හිතලා ඌට ඒ සැලසුම් බාර දෙනවා. නමුත් ඔයාලා කල්පනා කරන්නේ ඒ සැලසුම් ශිල්පියා වෙතින් නිසි අයුරින් ඒ සැලසුම නිර්මාණය වෙනවද කියලා ඔයාලා හිතන්නේ නැහැ. ගොඩාක් වෙලාට සමහර වෙලාවට ඕන වාස්තු ජ්‍යොතිෂ සංකල්පයන් මුසුව තමයි සැලසුම අවශ්‍ය. නමුත් සැලසුම් ශිල්පියා ගැන දැනුමක් නැති වෙන්න පුළුවන්. ඒකම ස්ට්‍රක්චරල් ප්ලෑන් දැනුම තියෙන්න ඕන. ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොවිංස් ඔවුන් නිර්මාණය කරගන්න හැකියාව තියෙන්න ඕන. ඒක 3D සැලසුමක්. ඒ වගේම ප්ලම්බින් ඩ්‍රොවිංස් තියෙන්නේ. টয়ලට් වල බට යන නිර්මාණ කරන විදිය. අන්න ඒ දේවලුත් සැලසුම් ශිල්පියාගේ වෙතින් ලබා ගන්න හැකියාව තියෙන්න ඕන. ඉතින් මේ සැලසුම බාර දෙන්න කලින් ඔයාලා ගොඩාක් වෙලාට මේ ගැන අවබෝධයක් ලබා ගන්න ඕන සැලසුම් ශිල්පියාගේ හැකියාව සම්බන්ධව. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා YouTube channel එක හරහා වරුණ මනම්පේරි ඉමින් ඉදිරියට මීටත් වඩා තාමත් වටිනා දේවල් ඔයාලා වෙත ළඟා කරන්න. දැන් Facebook එකෙන් ගොඩාක් අය දැනගන්නවා දැනට followers ලා likes ලා ඉන්නවා ලක්ෂ 1,25,000ක් විතර followers ලා. ඉතින් YouTube channel එක හරහා අපි බලාපොරොත්තු වෙනවා subscribers ලා තව තවත් වැඩි කරලා ඔයාලා දැනුවත් කරන්න. ඉතින් වරුණ මනම්පේරි YouTube channel එකට ඔයාලා subscribe කරන්න, notifications ගෙන්න ගන්න, bell icon එක click කරන්න. ඒකම යාළුවන්ට දැනගන්න share කරන්න. ඔයාලා මොනවා හරි දැනගන්න අවශ්‍ය දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ කමෙන්ට් තුලින් ඔයාලට අවශ්‍යම අත්‍යවශ්‍යම වීඩියෝස් අපි කලින් ඔයාලට නිකුත් කරන්න. ඕනම වටිනා දේවල් ඔයාලට ගෙදර තියෙන නිර්මාණයේදී යම් සංකාරී තත්ත්වයකට අසරණ තත්ත්වයකට පත් වෙලා ඉන්නවා නම් අපිට කමෙන්ට් කරන්න. ඒ වීඩියෝ එක කලින්ම අපි ඔබ වෙත යොමු කරන්න. ඉදිරියේදී සෝලාර් පැනල්ස් කොහොමද ගෙදරට සවි වෙන්න ඕන, ඒකම ස්ටෙයාකේස් එක සැලසුම් කරන විදිය, පැන්ට්‍රි එක ඩිසයින් කරන විදිය, ඉන්ටීරියර් ඩෙකොරේෂන් කරන විදිය, ඒකම තුන්වෙනි මහලක වටිනාකම ගැන වීඩියෝස් මාලාවක්ම ඔයාලා වෙත නිකුත් කරන්න සැලසුම් කරලා තියෙන්නේ. එහෙනම් අදම ඔයාලා වරුණ මනම්පේරි YouTube channel එකට subscribe කරලා දැන්මම දැනුවත් වෙලා ඉන්න.